කොහොමද? අද දවසේදී වීඩියෝ එක කරන්නේ ගොඩාක් දෙනෙක් මගෙන් අහලා තිබිච්ච ප්‍රශ්නයකට උත්තරයක් විදිහට ඔගොල්ලෝ කරන නිර්මාණයක් ෆ්‍රේම් කරගන්නේ කොහොමද කියන ප්‍රශ්නට උත්තරේ තමයි අද දවසේ වීඩියෝ එකෙන් කරන්නේ. මේකෙදි සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද ඒ කියලා. ඔගොල්ලෝ ෆ්‍රේම් කරන්න කලින් කරන්න ඕන රූපේ මහල ඉවරුණාට පස්සේ ඔගොල්ලෝ පේනමැති පසුබිමේ සුදු පාටට හරි විවිධ පාටවල් වලින් මේ අයිඩියා රෙද්ද තියෙනවනේ. ඒකේ කුණු ගෑවිලා වගේ තියෙන්න පුළුවන්. මොකද ඔයාලා මාස කීපයක් තිස්සේ ඔට්ටු වෙලා ඔක මහනකොට නිතර අල්ලනවා, කුණු ගෑවෙනවා. එතකොට කරන්න ඕන ෆ්‍රේම් කරන්න කලින් රෙද්ද හොඳින් හොද ගන්න ඕන. ගොඩාක් අය කියනවා මේක හොදනකොට පාට යනවා, රෙද්දේ වටේටත් පාට ගෑවිලා තියෙනවා කියලා. අවුරුදු ගානක් තිස්සේ මම මහනවා. හැබැයි මම මහලා හැම රෙද්දක්ම සෝදනවා. කවදාවත් මගේ අතින් පාට ගිහිල්ලා නැහැ. මම හිතන ඔගොල්ලෝ හොදන ක්‍රමයේ වැරද්දක් තියෙනවා. මම කලින් වීඩියෝ එකක් කියලා දුන්න කොහොමද රෙද්ද සෝදන්නේ කියලා. මං ආයෙසරයක් මතක් කරන්න, ඔගොල්ලෝ රෙද්දේ කිසිම වෙලාවක මැද මහලා තියෙන රූපේ, කියන්නේ නූල්, උඩ සබන් හෝ රින්සු හෝ ලික්විඩ් ගන්න එපා. වටේ පසුබිම සුදු පාටට හරිය ඔගොල්ලොගේ රෙද්දේ පසුබිම තියෙන්නේ. ඒ පසුබිමේ මහලා නැති කොටසේ අතින් පොඩ්ඩක් රින්සු හරි කලවම් කරලා ඒක වටේට ගන්න. වටේට ගාලා හොඳින් කියන්නේ සිනිදුවට මෘදුව අතින් හොඳින් අතුල්ලන්න. අතුල්ලන්න කියන්නේ රෙද්ද අතුල්ලන්න නෙවෙයි, ඇඟිලි තුඩු වලින් රෙද්ද උඩ ඒක පිරිමදින්න. ඊට පස්සේ විනාඩියක් විතර තියලා ඉවර වෙලා උගොල්ලෝ ඒක බේසමකට වතුර පුරවලා, හරි සිංක් එකකට හරි වතුර පුරවලා උගොල්ලෝ ඒකේ ඔබලා ඉවර වෙලා වතුරෙන් ඒක සෝදන්න. මිරිකන්න එපා. කිසිම වෙලාවක රෙද්ද අතුල්ලන්න එපා. ඊට පස්සේ සබන් හරි රින්සෝ හරි ලික්විඩ් හරි ඒ පෙන ගතිය ගියාට පස්සේ හොඳින් රෙද්ද ගසන්න. වතුර බේරෙන්න චොටක් තියලා රෙද්ද ගසලා තද අවුවේ නැතුව මද අවුවේ ඒක හොඳින් වේල ගන්න. රෙද්ද ගොඩාක් වේලෙන්න දෙන්න එපා. සාමාන්‍ය තෙත, කියන්නේ තෙත නැති, ගොඩාක් වේලිලා නැති ගානට එනකොට, කියන්නේ සාමාන්‍ය තෙතක් වගේ දෙයක් තියෙනකොට ඔගොල්ලෝ රෙද්ද කන පිටට හරවලා හොඳින් අයන් කරගන්න. ලොකු උෂ්ණත්වයක් දෙන්නේ නැතුව අයන් කරගෙන ඊට පස්සේ බලන්න රූපයේ උඩ නූල් කෑලි අනම්මනම් තියෙනවද කියලා බලන්න. මොකද එහෙම නැති වුණොත් ෆ්‍රේම් කරාට පස්සේ ඒව හරි කැත විදිහට පේනවා. රූපේ නෙමෙයි පේන්නේ අර තියෙන රෙදි කෑලි, නූල් කෑලි. ඊට පස්සේ ඔගොල්ලොන්ට තියෙන්නේ ෆ්‍රේම් එකක්. ඔගොල්ලොන්ට කඩෙන් ගෙනල්ලා ෆ්‍රේම් එක ඇතුළට රූපේ දාලා හදා ගන්නත් පුළුවන්. නැත්තම් ලී බඩු හදන තැන් තියෙනවා, ඒවට ගිහිල්ලා ඉවරෙලා හදා ගන්නත් පුළුවන්. මම මගේ එක නිර්මාණයක්, පුංචි නිර්මාණයක් gift එකක් දෙන්න කරපු එකක් ඇරුණුකොට අනිත් හැම නිර්මාණයක්ම මම ලී බඩු සාප්පුවකට ගිහිලා තමයි මම ෆ්‍රේම් කරගෙන තියෙන්නේ. මොකද ඒක කරගත්තාම හරි ලස්සනට රෙද්ද ඇදලා ඒගොල්ලෝ ෆ්‍රේම් එක කරලා දෙනවා. ඊළඟට මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක්, මම ෂොප් එකකට ගියපු ගමන් බලපු මන්ට දැකපු එක එක සයිසස් වල ෆ්‍රේම් මම පෙන්වන්නම්. කඩෙන් ගන්න පුළුවන් ඒවා. ඊට අමතරව ඔයගොල්ලන්ට ෂොප් එකට ගිහිල්ලා ඉවර වෙලා ඔයගොල්ලෝ ඒගොල්ලන්ට එක්ක කතා කරන්න ඕන කොහොමද, ඒක නිර්මාණය කරගන්නේ කොහොමද, ඔයගොල්ලෝ ඒ වර්ණ තෝරගන්නේ කොහොමද, ලීය තෝරගන්නේ කොහොමද, මේ හැම දෙයක්ම මම මේ ෆොටෝ වලින් ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. බලන්න එහෙනම් මේ ෆොටෝ වලින් මම එකිනෙක ඔයගොල්ලන්ට කියා දෙන්න කොහොමද ඒක කරන්නේ කියලා. හරි, ඔගොල්ලොන්ට පේනවා මෙන්න මෙතන විවිධ පාටවල් වලින් කාඩ්බෝඩ් කැල්ලක් වගේ තියෙනවා. මෙන්න මේකට තමයි කියන්නේ මැට් බෝඩ් එක කියලා. මැට් බෝඩ්. හරිද? එතකොට මේ මැට් බෝඩ් එක තමයි ඔගොල්ලෝ සමහර පින්තූරවල දැකලා තියෙනවා. පින්තූරේ මැද තියෙනවා වටේට මේ වගේ බෝඩ් එකක් ගිහින් තියෙනවා. ඊට පස්සේ තමයි ලීෆ් ෆ්‍රේම් එක තියෙන්නේ. මේක විවිධ පාටවල් වලින් ඔයගොල්ලොන්ට කඩේදී බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලා දැන් මහලා තියෙන රූපේ අරගෙන ගියාට පස්සේ ඔයාලට අවශ්‍ය වෙනා මැට් බෝඩ් එකක් දාලා ෆ්‍රේම් කරන්නත් පුළුවන්. නැතුව රූපේ විතරක් දාලා රූපෙට පස්සේ ලීෆ් ෆ්‍රේම් එක දාලා ෆ්‍රේම් කරගන්නත් පුළුවන්. හැබැයි හරිම ලස්සනක් තියෙනවා පොඩි මැට් එකක් දානවා නම්. මේකේ සමහර කඩවල් වල ඒගොල්ලෝ එක එක ප්‍රමාණවලට ලොකු, කියන්නේ ඝන පළල වැඩියෙන් පළල අඩුවෙන් ඒගොල්ලෝ මැට් එක දාලා දෙනවා ඔයගොල්ලන්ට අවශ්‍ය පළල ප්‍රමාණය කියන්න.
එතකොට ඔයාගේ මහලා තියෙන නිර්මාණයට ගැළපෙන පාට ඔයාට මැට් එක තෝරගන්න පුළුවන්. මේ මැට් බෝඩ් එක තෝරගන්න පුළුවන්. ඊට අමතරව රූපෙත් මැට් බෝඩ් එකත් එකට ගැළපුණාම ඒකට ගැළපෙන වර්ණයෙන් තමයි ඔයාලට ෆ්‍රේම් එක කළු පාට ලීයද ගුරු පාට ලීයද රතු පාටද නිල් පාටද කැමති වර්ණයකින් ඔයගොල්ලන්ට ලීයක් තෝරගන්න පුළුවන් වෙන්නේ වටේ ෆ්‍රේම් එකට. එතකොට මෙතනදී මම නම් සාමාන්‍යයෙන් කැමති නැහැ ඔය ගෝල් ටච් එකක් ගිහිල්ලා තියෙන ෂයින් වෙන එක එක ලියවැල් වගේ ගිහින් තියෙන ෆ්‍රේම් වලට. එතකොට ඒකේ වටිනාකම ටිකක් අඩු ගතියක් පේනවා. නවීන විදිහට හරි මොඩර්න් ලුක් එකක් එන්නේ මැට් ලීය. ඒ කියන්නේ කිසිම ඩිසයින් එකක් කිසිම ෂයින් එකක් නැතුව මැට් කලර් එකෙන් ලීය ගන්න පුළුවන් නම් ඒක හරිම ලස්සනයි, හරිම ඩීසන්ට් විදියට පේනවා. ඔයාට ඒ වටේ ෆ්‍රේම් එකට ගන්න ලීයේත් ඔයාලන්ට හේනි මහත අනුව ඔයාලගේ කැමැත්ත අනුව ඔයගොල්ලන්ට ඒක තෝරගන්න පුළුවන්. ෂොප් එකට ගිහිල්ලා ඔයා හදලා තියෙන ෆ්‍රේම් එකක් ගන්නවා නම් ඔයාට බලලා ගන්නත් පුළුවන්. ලීබඩු කඩේකට ඔය ෆ්‍රේම් හදන කඩේකට ගියොත් ඔයාලට එයාලට කියලා එයාලගේ ළඟ තියෙන ලීවල සයිසස් අනුව ඔයගොල්ලන්ට කැමති ලීයක වර්ණයක් කැමති ලීයක සයිස් එකක් තෝරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ඒගොල්ලෝ ගාව තියෙනවා විවිධ පාටවලින් විවිධ සයිස් වලින් ලී වර්ගය හොයාගන්න ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් කැමති එකක් ඔයගොල්ලන්ට තෝරාගන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට මේ පේනවා මැට් බෝඩ් එක දාලා කරගත්ත නිර්මාණ රූපේ මැදින් තියලා මැට් බෝඩ් එක ඊට පස්සේ තමයි ලී ෆ්‍රේම් එක දාන්නේ. මේ තියෙන්නේ මැට් බෝඩ් එකක් දාන්න නැතුව රෙද්ද විතරක් දාලා වටේට ලී ෆ්‍රේම් එකෙන් හදපු ෆ්‍රේම් එකක්. ඒ වගේම ඔයාලට ෆ්‍රේම් කරගන්න නැතුව කරපු නිර්මාණේ මේ වගේ හැඟ එකකින් මේ වගේ එල්ලන්න හදාගන්නත් පුළුවන්. හැබැයි මේක දූවිලි වදින්න තියෙන ඉඩකඩ වැඩි. මෙහෙම දෙයක් හදලා ඔයගොල්ලන්ට පුළුවන් නම් ඉටි කොලයකින් හරි ඉටි බෑග් එකකින් හරි කවර් කරන්න මම හිතන්නේ ඒක හොඳයි. හැබැයි ලොකු ලස්සනක් දෙන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලන්ට නිතර නිතර ඕක සෝදලා හරි පිහදලා හරි තියාගන්න පුළුවන් නම් ඒකත් ලස්සනයි. ඒක යකඩ වලින් හරි සිල්ව වලින් හරි ලීයෙන් හරි උඩටයි යටටයි ඒ හැඟ එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ෆ්‍රේම් එක ඇතුළට නිර්මාණ කීපයක් මෙතන තුනක් තියෙන, එහෙමත් නැත්නම් හතරක් පහක් දහයක් වුණත් ඔයාලගේ ඉතුරු වෙන පුංචි පුංචි රෙදි කෑලි වලින් ඕන තරම් පුංචි නිර්මාණ කරන්න පුළුවන්. ඉතුරු වෙන නූල් වලින් කරලා මේ වගේ රූප කීපයක් ඇතුළට දාලා ඔයගොල්ලන්ට ෆ්‍රේම් කරගන්න පුළුවන්. හරිම ලස්සනයි ඒක, හොඳ ප්‍රයෝජනවත් දෙයක්. මොකද ඔයගොල්ලෝ ගණන් දීලා ගන්න රෙදි කෑලි ඉතුරු වෙන ඒවා විසික් කරන්න නැතුව මේ වගේ පුංචි පුංචි නිර්මාණ කරලා ඒකත් ලස්සන ෆ්‍රේම් එකකට දාලා ලස්සන වටිනාකමක් දෙන්න ඔයගොල්ලන්ට පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ වගේ අපි අර මහන රාමුව ඇතුළට දාලා වුණත් ඔයාට නිර්මාණය කරලා තියාගන්න පුළුවන් පුංචි පුංචි නිර්මාණ. මේකෙත් මේ රවුම ගන්න තියෙනවා ලොකු සයිස් එක පොඩි සයිස් වලට. ඔයාලට තෑගි දෙන්න හරි ඔයාගේ ගෙදර කැබිනට් එකක් ඇතුලේ දාලා තියන්න මේ වගේ දෙයක් හොඳයි. මොකද එළියේ තියෙනකොට දූවිලි වදිනවා වැඩි නිසා. මෙතනදී මම මේ ෂොප් එකට ගිහපු වෙලාවේ ඔයගොල්ලන්ට ගත්තේ මේ විදිහට තමයි. ඔයගොල්ලන්ට ෂොප් එකකින් ෆ්‍රේම් කරපුවා ගන්නවා නම් ෆ්‍රේම් එක ගන්න පුළුවන් මේ විදිහට. එක එක ගණන් වලට, එක එක සයිසස් වලට, එක එක ඩිසයින්, එක එක කලර්ස් වලට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි පේනවනේ ඔයගොල්ලන්ට එක එක ප්‍රමාණ වලින් කැමති විදිහට ඔයගොල්ලන්ට ආස කරන ලී වර්ගයක් තියෙනවා නම් ඒ වටේට යොදලා තියෙන ඒ ලී වර්ගයක් තෝරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ වගේ කඩෙන් ෆ්‍රේම් එකක් ගන්නවා නම් රෙද්ද හොඳට බෝඩ් එකේ අලවන්න බයින්ද ගම් එකේ. මෙන්න මෙතන මේ පේනවනේ රූප දෙක තුනක් දාන්නත් පුළුවන්. ඒ විදිහට බයින්ද ගම් එකකින් අනිවාර්යයෙන්ම රෙද්ද හොඳට ඇදලා අලවලා හොඳට වේලුණාට පස්සේ ඉරි හිටින් නැති වෙන්න හොඳට වේලා ගන්න. හොඳට වේලුණාට පස්සේ තමයි මේ වීදුරුව දාලා ෆ්‍රේම් එක සෙට් කරගන්න ඕන. අපි පේනවනේ ඔයගොල්ලන්ට විවිධ පාටවල් වලින් ගන්න පුළුවන්. මෙතන මේ පේනවනේ රූප කීපයක් දාන්න පුළුවන් පුංචි පුංචි ඒවා. මෙතනත් එහෙමයි. මේ වගේ ඔයගොල්ලෝ ඉතුරු වෙන රෙදි කෑලි වලින් රූප කීපයක් හදා ගන්න පුළුවන්. විවිධ හැඩවලට, විවිධ ප්‍රමාණවලට, විවිධ පාට වලින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්.
ඉතින් මං හිතනවා ෆ්‍රේම් කිරීම ගැන ඔගොල්ලොන්ට තිබිච්ච ගැටලු විසඳෙන්නේ නැති කියලා. මොනවායම් හරි ගැටලුවක් තියෙනවා නම් තවදුරටත් YouTube channel එකේ හරි She Smart FB page එකේ හරි මට කමෙන්ට් එකක් මැසේජ් එකක් දාන්න. මං අනිවාර්යයෙන්ම මේකට උත්තර දෙනවා ඔගොල්ලොන්ට. ඔයාලා දන්න ඔයාලා අහන ඕනම ප්‍රශ්නයකට මම අනිවාර්යෙන් reply කරනවා කියලා. සහ මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. page එක like කරන්න අමතක කරන්න එපා. සමහරු කීප දෙනෙක් YouTube channel එක unlike කරනවා. ඒක කරාට කමක් නැහැ. ඔයාලට පුළුවන් නම් හේතුව කියන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට අකමැති වුණේ ඇයි, unlike කරේ ඇයි කියලා මට ඒ වැරද්ද හදාගෙන ඉදිරියට යන්න පුළුවන් වෙයි. ඉතින් තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, page එක like කරන්න. ආන්දරේ ගොඩක්. ආයෙත් දවසක හම්බ වෙමු. ගිහින් එන්නම්.